දැම්මන්ගේ නාවේ ඔයාලට අතට පොඩි ගාණක් දීලා ගෙවාගෙන යන්න මිලදී ගන්න පුළුවන් වටිනා නිවසක් සමග ඉඩමක්. මේ නිවස පිහිටලා තියෙන්නේ දිවුල පිටිය ප්‍රදේශයේ. ඒ වගේම මේ ඉඩමේ වටිනා නිවසකුත් පිහිටලා තියෙනවා. මේ නිවස අංග සම්පූර්ණව ඉදිකරන ලද නිවසක් කියලාත් අපිට දැනගන්න ලැබුණා. මේ ඉඩමේ වටිනා ශාක වර්ග කීපයක්ම තියෙනවා වගේම ඉඩම වටේට දැල් ගහලා තියෙන්නේ. නිවස සමග ඉඩමේ මුළු මුදලම 130යි. තව මේ නිවසට ජල විදුලි පහසුකමුත් තියෙනවා. ඒ වගේම ඔයාලට මුලින් 120ක් දීලා ඉතිරිය ගෙවාගෙන යන්නත් මේ නිවස මිලදී ගන්න පුළුවන්. අයිතිකරුගේ ෆෝන් නම්බර එක තමයි 077 90 0 84 08 හෝ 078 43 34 469.